मे मारविल मुहुदुतीरे मसुन एल्लीमे निरतव सिटिन धीवरैन धीवर प्रजावे विशाल पिरिसक मुहुदुरकियाविन दिवितर करगत मे मुहुदुतीरय अद तरमक पालु स्वभावयक उसुलनवा ए दियपत समग ओट्टुवुनु ओन्गे जीवितवलट अद दिविरक गनीमे तरंगयत समग ओट्टुवन्नट सिदुव तिबेन निसाई සැරලා රුපියල් 2000ට ගිය රැකියාවට දැන් බෝට් වලට යන්න වෙලා තියෙනවා රුපියල් 11000 12000 අතර මේ හුරුල්ල රැකියාවට ඔය බලපටව ඔය තියෙන්නේ ඔය කූඩේ ඒ වගේල්ල දවසට වියදම රුපියල් 30000ක් යනවා ඒක හන්දා ඉතින් ඒ මාළු මේ මිලාඩු කරලා විකුණන්න අමාරුයි දැන් මගේ ළමයි 3 දෙනෙක් ඉන්නවා ඉස්කෝලේ යනවා මට රුපියල් ලක්ෂයක් මැද ජීවත් වෙන්න මාසෙට මාසෙකට දවසක් ඔයිල් මාරු කරන්න ඕන. එතකොට අපි කොහොමද කරන්නේ? ඉස්සර ගිය අපිට 4000යි 5000යි දැන් රුපියල් 30000ක් විතර යනවා ඔයිල් මාරු කරන්න. ඒ වල්ලලා ආර්ථික ප්‍රශ්නේ හොඳටම බහලා තියෙන්නේ. ගොවියන්ට විතරයි දෙන්නේ. රජයෙන් කිසි දෙයක් දෙන්නෙත් නැහැ. 13ක් වෙනවා. ඇංජිමත් දැන් බෝට්ටුව 6 60ක් වෙනවා. මම ওই පටල තියෙන දැල්පුට්ටම ඔව් 14ක් වෙනවා. ආදායම් නැහැ අද මොකක්ද? යෑන්දේ 4යි යද්දි. තාත්තේ දෙහෙර පස්සම මේ අද රස්සාවට ගියේ මාළු කිලෝ 4-5 වගේ තෙල් කිල ගහන්න මදීනේ ඒ ඉඳගෙන දවස් 3ක් ගිය සතියේ ගියා 23000ක් ණයයි හරි අමාරුවෙන් ජීවත් වෙන්නේ भूमि तेल भाविता करमीन मसुन मेरी मट मुहुदुगिय बोहमयक दीवरीन तेप्पन्हा वल्लम भाविता किरीमट कटेदु करन आकार्य अद देख गन्न पुलुवन आए पार दे चाते कोय दियन्ने आए पार ඔය හොරු ඉඳලා මේ සුබඩි ඉන්නේ නේද සතියට 160ක් ඕනා මේ තෙල් ලීටර් 20යි හම්බෙන්නේ අපිට කොහොමද අපි රස්සාව කරන්න බෑනේ මේ හොරු සේරමන් එලවල දාන්න 225ම හොරු තෙල් ගණන් මූදර ගියොත් මාළු නෑ අපේ රස්සාව අපිට කරගන්න බෑ ඒ වුණාට බදු ගහනවා සේරටම බෝට්ටු වැඩියෙන් රස්සාවට යන්නේ නෑ ඇයි යන බෝට්ටු වලට මාළුවක් කිලෝ 5යි 10යි තමයි අහුවෙන්නේ එක ගමනක් මාළු යන්න රුපියල් 12000ක 15000ක විතර තෙල් පාවිච්චි කරනවා ඇයි ඉතර වගේ පොඩි එන්ජින් නෙමෙයි දැන් පාවිච්චි කරන ලොකු එන්ජින් දැල් වැඩියෙන් අරන් යනවා ධීවරයින්ට බලපාන ප්‍රධානතම ගැටලු වලටවත් පිළිතුරු සපයන්නට බලධාරීන් අසමත්ව සිටින මොහොතක මත්ස්‍ය නිෂ්පාදනයේ ප්‍රතිලාභය ලබන රටේ ජනතාවට සිදුවන පාඩුව ඉදිරියේදී දරා ගැනීමට හැකි වෙයිද